ගමේ චණ්ඩියා මං කියලා රඟපාන පිස්සුවක් තියෙනවා. නානා ප්‍රකාර. ගෞරවනීය අපේ හාමුදුරුවනේ සමාව අවසරයි, හාමුදුරුවරුන්ටත් තියෙනවා මේ ගතිය ටිකක්. චණ්ඩියෝ වාගේ ඔය මාධ්‍ය බලන්නකෝ. එහෙම චණ්ඩියෝ වාගේ රඟපාන හාමුදුරුවරු ඉන්නවා. කුඩුත් එක්කන් හිරේ ගියා ඊයේ පෙරේදා දැක්කා නේද? පිස්සු නෙමෙයිද? වැඳ වැඳ දීපු බත් කාලා කරන්න තිබ්බේ ඕකද? ඈ අනන්ත දුක් ඉඳලා මිනිස්සු හම්බ කරලා ගෙනාපු වස්තුවෙන් පිළියෙල කරලා අග්ගම පිළියෙල කරලා ඈ ගෙදර උදේට සම්බෝලයි බතුයි පන්සලට කරවල බැදුමයි කිරි හොද්දයි සම්බෝලයි කැකුළු බතුයි. අර ගෙදර එකාට දත් නැතුව අමන්දලා ගිලින්නේ එවුන්දා වතුරත් එක්කන් සම්බෝලයි බතුයි. හාමුදුරුවන්ට අරක ගෙනහිල්ලා දීලා මට කියපල්ලකෝ, මේ ඉන්න එක පිරිමියෙකුටවත් ගෑණි බත් එක ඔහොම දීලා වඳිනවද? උඹලගේ කරුමේ, උඹලගේ කරුමේ ඒක. හැබැයි පන්සලේ හාමුදුරුවන්ගෙන් අහපල්ලකෝ, උඹලගේ ගෑණිම දාන එක අරගෙන ගිහිල්ලා දීලා තෝ හම්බ කරපු සල්ලි අඩේ, තෝ හම්බ කරපු සල්ලි, තෝගේ බඩු මුට්ටු ඔක්කොම උඹට දෙනවටවත් වඩා රසට පිළියෙල කරලා අරන් ගිහිල්ලා පූජා කරලා දන ගහලා පසඟ තියලා, පසඟ තියලා වැඳලා එන්නේ. එහෙව් ලැබීමක් ලබන මිනිහා අර වාගේ නිරුවත් වැඩක් කරනවද? ඈ අපේ හාමුදුරනේ අපේ සංඝ සමාජය නිකැලැල් කළා නම් මේ රට නිකැලැල්. මිහිඳු හාමුදුරුවෝ හදපු රට මේක. දේවානම් පියතිස්ස මහා නරේන්ද්‍රයාගේ රාජ්‍ය අනුග්‍රහයෙන් කර්මාන්ත 64ක් මේ ශ්‍රී ලංකාවට අඳුන්වලා දීලා පාපයෙන් පිරිච්ච මිනිස්සු ආධ්‍යාත්මයේ පිහිටවලා නිර්මාණය කරපු ශ්‍රී ලංකාව සංඝයා වහන්සේ අත පවරලා තිබ්බේ. භික්ෂුව අත පවරලා තිබ්බේ. උන්වහන්සේලාට අනුදැන වදාලා පරපුරෙන් පරපුරට පරපුරෙන් පරපුරට දායාද කරමින් නිර්වාණගාමී ශ්‍රී ලංකාවක් හදන්න. හැබැයි එහෙම හැදුවා මිහිඳු හාමුදුරුවෝ. ඒ හදාපු ශ්‍රී ලංකාව ටික දුරක් එනකොට ලෝකයේ උතුම්ම රට ශ්‍රී ලංකාව වුණා. බුදුන්ගේ දේශය ශ්‍රී ලංකාව වුණා. ඇයි ඒ? වැඩිපුරම මහරහතන් වහන්සේලා වැඩ හිටපු පින්බිම වුණා ලංකාව. හාමුදුරුවෝ කොච්චර ඉඳලාද? මේ එහා පැත්තේ සිතුල්පව්ව රාජමහා විහාරය ඔයාලට යාබද? සිතුල්පව්ව රාජමහා විහාරේ විතරක් 60,000ක් ඉඳලා තියෙනවා. කොහොම දන් දෙන්න ඇද්ද පුතේ? 84,000ක් වේර විහාර. 84,000ක්. එකක 60,000යි. මම මේ ඊයේ පෙරේදා බණට ගියා. ඒත් අඟුරකොළ පැලැස්සටම අයිති ගම්මානයක ඒ රාජමහා විහාරය කාවන්තිස්ස මහා නරේන්ද්‍රයා පූජා කරලා තියෙන 20,000ක් හාමුදුරුවරුන්ට. ඔව්. පූජා භූමිය අක්කර 200ක් තියෙනවා. 20,000ක් හාමුදුරුවරුන්ට වැඩ ඉන්නේ. අපේ අනුරාධපුර රාජධානියේ තියෙන මහසෙන් මහරජුරුවෝ කරවපු මහසෙන් විහාරයේ හාමුදුරුවරු 12,000කට සැත්කම් කිරීමේ පහසුකම් ඇති රෝහලක්ද සහිතව කෝටි 30කට එහා සෙනග ඉඳපු ලංකාව හාමුදුරුවරු ඉඳලා තියෙනවා ලක්ෂ ගාණක්. එවැනි පින්බිමක් ලෝකේ ශ්‍රේෂ්ඨතම තැනට ගේන්න පාදක වුණේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ඇතුළු ආර්ය කුල මහා සංඝරුවන අපේ හාමුදුරුවනේ. ආර්ය කුල මහා සංඝරුවන. ඒක අපෙන් ගිලිහුණා. ගිලිහිලා ගිහිල්ලා. භික්ෂූන්ගෙන් ගිලිහුණා, භික්ෂුණීන්ගෙන් ගිලිහුණා, උපාසකයන්ගෙන් ගිලිහුණා, උපාසිකාවන්ගෙන් ගිලිහුණා. වැරැද්ද සිද්ධ වුණා කියලා අවබෝධ කරගෙන ඒ වැරැද්ද නිවැරදි කෙරුවේ නැත්තම් මේ අපාගාමී ගමන නවත්තන්න බෑ. සිහිය පිහිටුවාගෙන නවත්තන්න ඕන. කුණ්ඩලකේසි එවැනි ජීවිතයක් නවත්තලා කන පිට හරවපු ලස්සන කතාවක් අරබයා තමයි බුදුරජාණන් වහන්සේ මේ ගාථාව දේශනා කොට වදාළේ. අපිට පුළුවන්. බැරි නෑ. හොඳ ප්‍රතිපත්ති ගරුක බුද්ධිමතෙක් හැටියට පිහිටියොත් දිනන්න පුළුවන්. කුණ්ඩලකේසීගේ ජීවිතේ භද්‍ර යෞවනේ අවුරුදු 16යි හොරා අරන් යනවා පාරේ. හොරා ලස්සන කොල්ලා. අවුරුදු 20ක විතර හොඳ ශරීරය, උසට සරිලන මහත, මහතට සරිලන උස, පෙනුම පාට බෝලේ වගේ. බස්නාහිරින් බැහැගෙන යන ඉර එළිය මේ කොල්ලට වැටිලා මරණ භීතියට දාඩිය වැක්කෙරෙන කොල්ලව තවත් දිලිසෙනවා. කුණ්ඩලකේසී දැක්ක ගමන් හිතුණා මගේ මිනිහා වෙනවා නම් මේක කොච්චර සැප වින්ද හැකිද? එක පාරටම කුණ්ඩලකේසීට හිතුණා අර රූපේ දැකලා. කුණ්ඩලකේසි වසී වෙලා දැන් මරන්නනේ ගෙනියන්නේ. මරන්න ඉස්සෙල්ලා ගන්න ඕනෑ කියලා හිතලා දුවගෙන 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 පල්ලෙහාට එනකොට අම්මයි අප්පච්චි දෙන්න මැදදි හම්බුණා. දෙමව්පියෝ දෙන්න ගාව වැටිලා කුණ්ඩලකේසි විලාපයක් කියනවා, මං සියදිවි නසා ගන්නවා, මං සියදිවි නසා ගන්නවා. ආන් අර පාරේ ගෙනියන කොල්ලව මරණයෙන් බේරලා මට කසාද බැන්දුවේ නැත්තම් මට වෙන මිනිස්සු ඕනැන්නෙත් නෑ, මට ජීවිතේ ඕනැන්නෙත් නෑ, මං සියදිවි නසා ගන්නවා කියලා අරකාම ඕන කියලා ඒ මත හිටියා. දන්නා තරම් කරුණු කිව්වත් අම්මයි තාත්තයි මේකි නෙමෙයි පුතා වැටෙන්නේ. ඒ කුණ්ඩලකේසි මේ කුරුවිට මේ කිලා කී දෙනෙක් කොහොම රස්තියාදුකාරයෝ එක්ක පැනලා ගියාද නැද්ද? මේ මෙතන අම්මලා සාක්ෂි මට. මෙතන ඉන්න අම්මලාගෙන් යම් ප්‍රමාණයක් සාක්ෂි ඔබේ දුව ඔබ එපා කියද්දි ඉස්කෝලේ යද්දි හැදෙන වැඩෙන වියේදි කාලකන්ණියෝ එක්ක පැනලා ගියාද නැද්ද? හොඳට බලන්න. අතීතේ අවුරුදු දහස් ගානකට එහාදී කුණ්ඩලකේසිට එහෙම වුණා කියන එක විස්මයක් නෙමෙයිනේ පුතා. අදත් මේ ජීවමානව අපිට පේන්න තියෙද්දි නේද පුතේ? ඈ අපේ අහවල් යාළුවා අහවල් පේන්නේ නැද්ද? ඔහොම බලන්නකො පේන රවුමක් පේනවා පුතා. කුපාඩි රවුමක් පේනවා. වටපිටාවේ කරපු අපරාධ, ඒ වගේ ලබාපු දඬුවම්, මේක තමයි ඇත්ත. ලෝකෙ දිහා බලලා ජීවිත හදා ගන්න තියෙන්නේ. එවැනි එකක් නොවෙන්න. එකපාරක් පිච්චුනාම ආපහු ඒකට අත දාන්නේ නෑනේ. අනිත් එකා පිච්චිච්ච බව දැන දැන ආයෙත් අත දාන්නේ නෑනේ ළඟ ඉන්න එක. ඒක අපිට දැනෙන්න ඕනේ. ඒ අපරාධේ දැනුණාම නවත්ත ගන්නෙ. ඒක බුද්ධියෙන්ම බලන්න ඕනේ. අතිශය මෝඩයෙක් වුණොත් ආ තොට බෑ හිටුකො මං දාන්න කියලා ආපහු අර ගිනි ගොට්ට අත දානවා. බේබද්දෙක් බීලා බීලා ගෙදර ගිහිල්ලා දොරේ යතුර දාලා එතන තියෙන වලකට මල් පාත්තියේ චූටි වලකට දාලා මූ යතුර දාලා ගියාට පස්සේ කුණ කට්ටෙක් බැහැලා අරකට. මූ ඇවිල්ලා මේ ඇඟිලි දෙක දාලා යතුර ගන්න හදනකොට කුණ කට්ට කෑවා. කුණ කට්ට කෑවා. මෙහෙම එබිලා බලනකොට කුණ කට්ටා ඉන්නවා. මේක මොකද කෙරුවේ? හා එකන්නේ කෑවේ මේකත් කාකෝ. තනි ඇඟිල්ලක් දැම්ම මේකත් කාකෝ. නැමුවා අනිත් එකක් දැම්ම මේකත් කාකෝ. ඉතින් ආසාවනේ මේකත් කා. ඇඟිලි පහම කුණ කට්ටට දුන්නා කියන්නකෝ. එහෙම උන් ඉන්නවා. එහෙම උන් ඉන්නවා. ඒ තරම්ම මොලයක් නැති තිරිසන්නුන්ටත් එහා ගිය මිනිස්සු මේ සමාජේ නැද්ද? ඈ ඉන්නව නේද? ඉන්නවා. බල්ලෙක් දීගෙට ගන්නේ වැඩි විය පැමිණිච්චි ඍතු කාලයේ පහළ වෙච්චි බැල්ලියක් පමණයි. මේ මනුස්ස ලෝකේ අපේ ඔයසි මහත්තයා චූටි දැරිවිගේ ඉඳලා වයෝවෘද්ධ මැහැල්ල දක්වා දූෂණය කරනවා. ඒ විතරකුත් නෙමෙයි. මේ ලංකාවේ මෑත ඉතිහාසයේ මැරිලා වල දාපු ගෑනුන්ව දූෂණය කෙරුවනේ. ඈ මොන බල්ලාද එහෙම කෙරුවේ මේ රටේ? මේ ලෝක ධාතුවේ තිරිසනෙක් එහෙම කරපු එකක් අපි දැකලා තියෙනවද අහලා තියෙනවද? නෑ. හැබැයි මේ මිනිස්සුયો හැටියට ඉන්න ලෝකේ මේ මෙවුන් තිරිසනුන්ටත් එහා එව්වා කරපු බව අපි දන්නවා. හේතුව ධර්මයක් නැති තැන තිරිසනුන් තමයි ඉන්නේ. ධර්මය නැති තැන තිරිසනුන් තමයි ඇති වෙන්නේ. ඒ ලෝකය අපිට ඇහැට පේනවා. ඒක දැක දැක ඒ ගමන යන එක නවත්තන්නයි ඕනේ..